පණ පොවාපු අනුන්ගේ ගින්දර නිවාපු ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා ඥාන වදන කතා කියන ඥාන කතා මල්ලියා. වැඩියෙන් උඩ පැන්නෝතින් බිමමලු යාලු බලය අතටගෙන නැටුවොත් පද පැටලේලු ඇද පෙන්නල ඇදේ ගියොත් හැම රැවටේලු යහපත හොඳ යුක්තිය රැක්කොත් වැජඹේලු. ඥානෙ නොමැති අයට හදපු හුස්ම පිඹල පණ පොවාපු අනුන්ගේ ගින්දර නිවාපු ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා ඥානෙ වඩන කතා කියන ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා අපේ ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා මේ ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා.